ඉතින් කොහොමද යාළුවනේ? මං අද ඔයගොල්ලන්ට ඔන්න විශේෂ වීඩියෝ එකක් ගෙන තියෙනවා. මං අද ගෙනාවේ අන්බොක්ස් වීඩියෝ එකක්. මේ පැකේජ් එක මං ඩරාස් එකෙන් තමයි ඔඩර් කරේ. මේකේ තියෙන්නේ ඉයර්බඩ්ස් දෙකක්. ඉයර්බඩ්ස් ඒ කියන්නේ ඉයර්බඩ්ස් පෙට්ටි දෙකක් තමයි මං ඔඩර් කරේ. මේ දෙකම ඕඩර් කරන්න මට ගියේ රුපියල් 1225යි. ඒක අඩුවටම ඕඩර් කරා. ඒ කියන්නේ එක රුපියල් 600ක් විතර ඩෙලිවරි චාර්ජ් එකයි ඔක්කොම එකතු වෙලා දෙකටම 1225ක් වුණේ. මෙන්න මේ මං පෙන්නන විදිහට ඔන්න බිලේ තියෙනවා 1225. මට ඔෆර් එකකින් වගේ ආවේ. ඔයගොල්ලෝ දැන්ම ගිහින් බලන්න ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අඩුවට. එකක් ගත්තොත් රුපියල් 750ක් විතර වෙන්නේ ඩෙලිවරි චාර්ජ් එකයි ඔක්කොම. මම මේ විදිහට එහෙනම් ලස්සනට අන්බොක්ස් කරගත්තා. මේ විදිහට තියෙනවා අපේ ඉයර්බඩ්ස් දෙක ඔන්න. වටේ බොක්ස් එක මේ වගේ ලස්සනට තියෙනවා. මේ පිටිපස්ස රූපයක් දාලා තියෙනවා අපේ ඉයර්බඩ්ස් දෙකේ. මට මේක ඔඩර් කරලා දවස් දෙකක් විතර, ඔව් දවස් දෙකක් විතර තමයි ගියේ මේකෙන්ට. වටෙන් හොඳට ආරක්ෂා කරලා හොඳට කවර දාලා කිසි හානියක් වෙන්නේ නැති වෙන්න ඒවල තිබ්බා. මම මේ විදිහට මේක ඉටි කවර එකකින් පොලිතින් එකකින් ආවරණය කරලා තියෙනවා. ඒක කපා ගන්නවා මේ විදිහට. අපි මේක හිමීට මේ විදිහට කපා ගමු දැන්. අපේ පෙට්ටිය උන් ලස්සන තියෙනවා කිසි අවුලක් වෙලා නැතුව. හරිම ආරක්ෂිතයි. පිටිපස්ස තියෙන ඉයර්බඩ්ස් දෙකේ රූපයක් දාලා මම මේ බොක්ස් එක අන්බොක්ස් කරගන්න මේ විදිහට හිමීට. ඔන්න අපේ ඉයර්බඩ්ස් දෙක ඉටි කවර් එක වගේ දාලා තියෙනවා, ප්ලාස්ටික් කවර් එක වගේ. ඔන්න යූසර් මැනුවල් එකකුත් දීලා තියෙනවා පොඩිවට. මේත් එක්කම එනවා අපි Type C charger cable එකකුත්. මේ විදිහට අපේ ඉයර්බඩ්ස් දෙකේ බොක්ස් එකත් පොලිතින් එකකින් ආවරණය කරලා තියෙනවා. ඔන්න Type C cable එකක් එනවා සෙන්ටිමීටර් 10ක් විතර දිග පොඩි කේබල් එකක් එන්නේ. ඒක නම් ගොඩක් දිග නෑ. ඒක මම පැත්තකින් තියාගන්න මේ විදිහට. අපේ මේ ඉයර්බඩ්ස් දෙකේ පෙට්ටිය කොලයකින් ඉටි කවර එක හොඳට මේව කරලා තියෙනවා. වටේ මුකුත් වෙන්නේ නැති, හිරෙන්න වෙන්නේ නැති වෙන්න. මං ඔයගොල්ලන්ට එකක් තමයි අන්බොක්ස් කරලා පෙන්නන්නේ. ඔයගොල්ලෝ දෙකම එක වගේනේ. එකක් අන්බොක්ස් කරලා පෙන්නන්න. මේ ඉටි කවර මේ විදිහට මං ලියා ගන්නවා හිමීට. ඔන්න Type C charger port එක තියෙනවා. මේ විදිහට මං හිමීට කවර ලියා ගත්තා. ඊට පස්සේ අපේ ඉයර්බඩ්ස් දෙක ඔන්න ඕපන් කරනවා දැන්. ඔන්න අපේ ඉයර්බඩ්ස් දෙක තියෙනවා. ඕපන් කරද්දි ඕපන් කරලා ඉයර්බඩ්ස් දෙක ගද්දිම ඔන්න ලයිට් එකක් පත් වෙනවා නිල් පාටින්. කියන්නේ ඔටෝම මේක ඔන් වෙනවා. මම ඇරලා ඉයර්බඩ්ස් දෙක ගද්දිම ඔටෝම ඔන් වෙනවා. ඔයගොල්ලන් මේකේ සද්ද ඉතින් මං දාලා පෙන්නන්න විදියක් නෑ. සද්ද එහෙම සුපිරියට ක්වොලිටි. ක්වොලිටි අනේක හොඳම ක්වොලිටියක් තියෙනවා. බේස් එහෙම සුපිරියට තියෙනවා. හොඳ ක්වොලිටි එක සුපිරියට. බේස් එහෙම ගානට තියෙනවා, වැඩිත් නෑ අඩුත් නෑ, ගානට සුපිරියට තියෙනවා සවුන්ඩ් එක නම්. මම මේ විදියට ඔන්න අන්බොක්ස් කරලා ඉවරයි දැන්. ඔයගොල්ලොත් මං ඔන්න ලින්ක් එක දාලා තියන්නම් මේකේ යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ. මේ ඉයර්බඩ්ස් දෙක ගන්න ඕන රුපියල් 700ක් විතර වගේ අය ඔයගොල්ලන්ට සමහර විට දැන් එකක් ගන්න ඕන නම්. මං දෙකටම ඩෙලිවරි චාර්ජ් එක ඔක්කොම එකතු වෙලා දෙකේම ඩෙලිවරි චාර්ජ් එකත් ඔක්කොම එකතු වෙලා ගියේ රුපියල් 1225ක් විතරයි මට ගියේ. මම මේ විදිහට බොක්ස් එක ගන්න පැත්තකින් තියලා ඔයගොල්ලන්ට ඉයර්බඩ්ස් දෙකේ වටේ පෙන්නන්නම්. ලස්සනට තියෙනවා. සාමාන්‍යයෙන් ඔච්චර සාමාන්‍යයෙන් බරකුත් තියෙනවා හොඳ. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් කිව්වා වගේම, ඔයගොල්ලෝ ගිහින් බලන්න. දවස් දෙකකින් වගේ එනවා. හොඳට පැකින් කරලා තියෙනවා, කිසි අවුලක් වෙන්නේ නෑ. මේක එහෙනම් වාසියක් හින්දා තමයි මං ඔයගොල්ලන්ට වීඩියෝ එක ගෙනාවේ. ඔයගොල්ලෝ වීඩියෝ එක වැදගත් වෙයි නා කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න. වීඩියෝ එකට කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝ ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න වගේ. මගේ චැනල් එකෙන් මේ වගේ සුපිරිම වීඩියෝ ගෙනනවා දිගටම. එහෙනම් චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වගේ ආයෙත් සුපිරිම අන්බොක්ස් වීඩියෝ එකකින් හරි ටෙක් වීඩියෝ එකකින් හරි ආයෙත් සුපිරියට හමු වෙමු අපි. එතකන් හොඳට ගිහින් එන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.